ආයුබෝවන් ආදරණීය දුව පුතේ ගුරුගෙදරට පැමිණි කොළඹ යහපත් එඬේරාගේ කන්‍යාරාමේ රසායන විද්‍යා ආචාර්ය දේනුවක පෙරේරා මහතා ඉතා සාදරයෙන් හා ගෞරවයෙන් පිළිගන්නවා. දැන් එතුමා අපි එකතු වෙලා කලින් දවසේ ඔබලාට මතක ඇති අපි රසායන විද්‍යාවේ ප්‍රධාන මාතෘකාවක් වෙන කාබනික රසායන විද්‍යාවේ IUPAC නාමකරණය ගැන අපි ඉගෙන ගත්තා. ඔබලාට මතක ඇති. ඒතර එතෙන්දී අපි IUPAC නාමකරණය යටතේ හයිඩ්‍රෝකාබන කියන්නේ ඇල්කේන ඇල්කයින ඒ වගේම ඇල්කොහොල ඊළඟට ඇල්කිල් හේලයිඩ් ඊළඟට කීටෝන යන සංයෝග නාමකරණයේදී අපි භාවිතා කරන නීති මොනවාද? ඒවා කොහොමද අපි නාමකරණය කරන්නේ කියන එක සරල උදාහරණ වල සිට සංකීර්ණ උදාහරණ දක්වා අපි පැහැදිලි කර දුන්නා. දුවල පුතාලට මතක ඇති. ඉතින් ඒ අනුව ඒ පාඩමේ ඉතිරි කොටස සාකච්ඡා කිරීමට තමයි අද අපි රැස්ුනේ. ඒකින්ද ඊළඟට අපිට ඉතුරු වෙලා තියෙන්නේ මුල්ම වශයෙන් ඇල්ඩිහයිඩ් වල IUPAC නාමකරණය. මම ආචාර්යතුමාට ආරාධනා කරනවා ඒ සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කරන්න. ඊට ප්‍රථම මම ඇල්ඩිහයිඩ් ගැන පොඩි සටහනක් කියන්න ඕනේ. ඇල්ඩිහයිඩ් කියන්නේ ඇල්කිල් කාණ්ඩයේ CHO කාණ්ඩය සම්බන්ධ වෙච්ච සංයෝගය. ඒකත් කාබනික සංයෝගයක් විදිහට තමයි අපි නම් කරන්නේ. ඒකෙත් නාමකරණයේදී අර අපි දන්නවා දිගම කාබන් දාමේ තෝරගන්න ඕනේ. ඒතර ඒ අර කලින් සංයෝග වලට අදාළම දේවල් තමයි මෙතෙන්දි තියෙන්නේ. ඒතර ඒකට වෙනම ප්‍රත්‍යක් තියෙනවා. අන්න ඒ ප්‍රත්‍යේ වෙනස්. කියන්නේ ඒ කරුණු ගැන මම හිතන්නේ වඩා පැහැදිලිව විස්තර කරાવી. උදාහරණ සහිතව. අපි පසුගිය පාඩමේදී ඇල්කේන, ඇල්කීන, ඇල්කයින, ඇල්කයිල් හේලයිඩ් සහ කීටෝන වල IUPAC නාමකරණය අපි සිදු කළා. අපි අද බලාපොරොත්තු වෙන්නේ එතෙන් සිට ඉතුරු කාබනික සංයෝග වල IUPAC නාමකරණය සිදු කිරීම පිණිස. දැන් අපි නාමකරණය කරන බලාපොරොත්තු වෙන්නේ ඇල්ඩිහයිඩ්. මොකද ඇල්ඩිහයිඩයක් කියන්නේ? ඇල්ඩිහයිඩයක් කියන්නේ කාබොනයිල් කොට්ටාශයේ කාබොනයිල් කාබන්ට ඇල්කයිල් කාණ්ඩයක් සහ හයිඩ්‍රජන් පරමාණුවක් සම්බන්ධ වීමෙන් සෑදෙන කාබනික සංයෝගය අපි හඳුන්වනවා ඇල්ඩිහයිඩයක් කියලා. ඒතර ඇල්ඩිහයිඩ් එක ක්‍රියාකාරී කාණ්ඩ කවුද? ඇල්කයිල් කාණ්ඩ වහපුවම පේනවා ක්‍රියාකාරී කාණ්ඩ කවුද කියලා. මේක තමයි ක්‍රියාකාරී කාණ්ඩ. එහෙනම් අපි ඇල්ඩිහයිඩ් වල IUPAC නාමකරණයේදී බලමු මොනවද අනුගමනය කරන ක්‍රියාමාර්ග කියලා. 1. අනෙත් කාබනික සංයෝගමෙන් ක්‍රියාකාරී කාණ්ඩය වන කාබොනයිල් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න ඕනේ. දෙවෙනි කරුණ හැමතිස්සෙම ක්‍රියාකාරී කාණ්ඩය වන කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරන්න ඕනේ. තුන්වෙනි කරුණ අනෙක් කාබනික සංයෝගයෙන් අංශදාම නිවැරදි ආකාරයට නාමකරණය කරලා දීර්ඝ දාමයට අනුරූප නම ලියලා නාමය L කියන ප්‍රත්‍යයෙන් අවසන් කරනවා. මෙන්න මේකෙදී කාබොනයිල් කාබනික අංකය සඳහන් කරන්න ඕනේ නැහැ. මොකද හැමතිස්සෙම ඇල්ඩිහයිඩ් එක ක්‍රියාකාරී කාණ්ඩයේ කාබන්ගේ අංක 1 නිසා ඒක සඳහන් කිරීම අවශ්‍ය නැහැ. අපි සරල උදාහරණයක් අරන් අපි බලමු ඉස්සල්ලාම. අපි මේ කාබනික සංයෝග අරන් බලමු. CH3 CH2 C CH3 H C කාබොනයිල් OH. දැන් පළමුව කාබොනයිල් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගමු. මෙන්න මේක. දෙවෙනුව අපේ ප්‍රධාන දාමයට අයත් නොවන දාම හඳුනා ගමු. මේක මෙතිල්. දැන් කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරන්න ඕනේ. හරි. දැන් ඔන්න සියලුම දේ ඉවරයි. දැන් අපි අංශ දාම නාමකරණය කරමු. එතකොට දෙවෙනි කාබන්ට තියෙන අංශ දාමයක් එනවා 2 ඩෑෂ්. මොකක්ද අංශ දාමේ? මෙතිල් 2 ඩෑෂ් මෙතිල් 1 ලියන්නේ කාබන් 4යි දීර්ඝ දාමේ බියුටනල්. අපි 1 කියලා ලියන්නේ මොකද හැමතිස්සෙම ඇල්ඩිහයිඩේ කාබොනයිල් කාබනික අංකය 1. අපි දැන් උදාහරණ කීපයක් සලකමු. අපි දැන් මේ කාබනික සංයෝගයට ඇල්ඩිහයිඩට යමු. පළමුව කාබොනයිල් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගමු. එහෙනම් මේක තමයි දීර්ඝ කාබන් දාමය. අපි දීර්ඝ කාබන් දාමයට අයත් නොවන දාම හඳුනා ගමු. මේ දෙක දීර්ඝ දාමයට අයිති වෙලා නැහැ. මෙතිල්
ඇල්ඩිහයිඩ් වල නාමකරණයේදී සෑම විටම කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමේ අංක කරන්න ඕනේ. 1 2 3 4. දැන් අපි අංශ දාම නාමකරණය කරා. අංශ දාම වර්ග 1යි තියෙන්නේ. කාටද තියෙන්නේ? 3ට. එහෙනම් 3 2ක් නිසා 3,3 ඩෑෂ්. 2ක් නිසා ඩයි මෙතිල් දීර්ඝ කාබන් දාමේ කාබන් 4යි බියුටනල්. එහෙනම් 3,3 ඩෑෂ් ඩයිමෙතිල් බියුටනල්. අපි දෙවන උදාහරණයට යමු. දැන් මේකේ දීර්ඝ කාබන් දාමේ කවුද? මෙන්න මේක තමයි දීර්ඝ කාබන් දාමේ. මොකද මෙතන කාබන් පරමාණු තියෙනවා දෙකක්. එහෙනම් ප්‍රධාන දාමයට අයිති නොවන ඒවා අංශ දාම අපි ඒවා සලකුණු කරමු. එතිල් මෙතිල්. දැන් අපි දීර්ඝ කාබන් දාමේ අංක කරමු කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ. 1 2 3 4 5 මෙතන කාබන පරමාණු දෙකක් තියෙනවා. දැන් අපි දීර්ඝ කාබන් දාමේ තේරුවා. කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමේ අංක කළා. දැන් අපි අංශ දාම නාමකරණය කරමු. මේකේ අංශ දාම වර්ග දෙකක් තියෙනවා මෙතිල් සහ එතිල්. ත්‍රිංග්‍රීසි වෝඩියේ මුලින් ලැබෙන අකුර E. එහෙනම් පළමුව එතිල් අංශ දාමය නාමකරණය කරන්න ඕන. කාටදයි තුන්වෙනි කාබන්ට 3 එතිල් ඩෑෂ් ආයි තුන්වෙනි කාබන් මෙතිල් කාණ්ඩයක් තියෙනවා -3 මෙතිල් දීර්ඝ කාබන් දාමේ කාබන් 5යි පෙන්ටනල්. එහෙනම් මොකද මේක නම 3 එතිල් 3 මෙතිල් පෙන්ටනල්. දැන් මම හිතනවා ඇල්ඩිහයිඩ් වල නාමකරණය ඔයගලන්ට සම්පූර්ණ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. දැන් ඊළඟට කාබොක්සිලික් අම්ලවල නාමකරණය සිදු කරන්න යන්නේ. ඊට ඉස්සෙල්ලා ඔයගොල්ලෝ වඩුගේස විසින් කාබොක්සිලික් පිළිබඳ කෙටි හැඳින්වීමක් දැන් කරනවා. ආදරණීය දුවේ පුතේ, දැන් මේ වන විට අපි කාබනික සංයෝග රාශියක නාමකරණය ගැන ඉගෙනගෙන තියෙනවා. දැන් අවසාන වශයෙන් අපි කාබොනයිල් කාණ්ඩ වල නාමකරණය ඉගෙන ගත්තා. ඒ යටතේ අපි කීටෝන සහ ඇල්ඩිහයිඩ් වල නාමකරණය ඉගෙන ගත්තා. එතෙන්දී අපි කීටෝන වල නාමකරණයේදී ප්‍රත්‍යය ඕන් විදිහටත් ඇල්ඩිහයිඩ් වල නාමකරණයේදී ප්‍රත්‍යය ඇල් විදිහටත් සඳහන් කරා. ඒ වගේම දැන් එතනදිත් අර අපි නාමකරණයේදී අර දිගම අඛණ්ඩ කාබන් දාමේ තෝරා ගැනීම ඒ යන කරුණු ගැන අවධානය යොමු කරන්න ඕනේ. දැන් ඊළඟට අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ තවත් කාබනික වශයෙන් වැදගත් කාබනික සංයෝගයක් වන කාබොක්සිලික් අම්ලවල IUPAC නාමකරණය ගැන. දැන් එහෙමනම් අපි මේ නාමකරණය ගැන ඉගෙන ගනිමු. කාබොක්සිලික් අම්ලවල නාමකරණය සලකන්න ඉස්සෙල්ලා පළමුව බලමු කාබොක්සිලික් අම්ලය කියන්නේ මොකක්ද කියලා. කාබොක්සිලික් කාණ්ඩ කියන්නේ මොකක්ද? කාබොනයිල් කාබන්ගේ කාබොනයිල් කොට්ටාශයේ කාබොනයිල් කාබන්ට OH කාණ්ඩයක් සම්බන්ධ වීමෙන් ලැබෙනවා කාබොක්සිලික් කාණ්ඩයක්. මේ කාබොක්සිලික් කාණ්ඩයේ කාබන්ට අපි හඳුන්වනවා කාබොක්සිලික් කාබන් කියලා. මේ කාබොක්සිලික් කාබන්ට ඇල්කයිල් කාණ්ඩයක් සම්බන්ධ වීමෙන් සෑදෙන කාබනික සංයෝග හඳුන්වනවා කාබොක්සිලික් අම්ල කියලා. එතකොට කාබොක්සිලික් අම්ලයක ක්‍රියාකාරී කාණ්ඩය කවුද? ඇල්කයිල් කාණ්ඩය වහන්න. වහපුවම අපිට පේන්නේ ක්‍රියාකාරී කාණ්ඩය. එහෙනම් කාබොක්සිලික් අම්ල වල ක්‍රියාකාරී කාණ්ඩය තමයි මේ. ඒතර ඔයගොල්ලෝ දන්නවා මේ දක්වා අපි කතා කරලා තිනවා ක්‍රියාකාරී කාණ්ඩයක් තියෙන කාබනික සංයෝග නාමකරණය කරන්නේ කොහොමද කියලා. කොහොමද? පළවෙනි එක ක්‍රියාකාරී කාණ්ඩය අඩංගුණසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න ඕනේ. මෙතනදිත් ඒකමයි. කවුද ක්‍රියාකාරී කාණ්ඩය? කාබොක්සිලික් කාබන්. එය අඩංගුණසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගත්තා. දෙවෙනි කරුණ ක්‍රියාකාරී කාබන්ට නැත්නම් ක්‍රියාකාරී කාණ්ඩයට අඩුම අංකය ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරන්න ඕනේ. එතන මෙතන ක්‍රියාකාරී කාණ්ඩේ කාබොක්සිලික් කාබන් හැමතිස්සෙම කාබොක්සිලික් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරන්න ඕනේ. 3 ප්‍රධාන දාමයට අයත් නොවන දාම. ඒ කියන්නේ අංශ දාම ඉහත කාබනික සංයෝගයෙන් නාමකරණය කරලා දීර්ඝ දාමයට අනුරූප නම ලියලා දීර්ඝ අනුලියලා ඔයික් ස්පේස් ඇසිඩ් කියන ශබ්දයෙන් නාමය අවසන් කරන්න ඕනේ. දැන් මේ දක්වා කාබනික සංයෝගවල කිසිම එකක අපි ස්පේස් එකක් ඉඩක් තිබ්බේ නැහැ. හැබැයි කාබොක්සිලික් අම්ලවල දීර්ඝ කාබන් දාමයට අනුරූප නම ලියලා ඔයික් ශබ්දයෙන් අවසන් කරලා ඉඩ තියලා ඇසිඩ් කියන ශබ්දයෙන් නාමය අවසන් කරන්න ඕන. උදාහරණයක් වශයෙන් දීර්ඝ කාබන් දාමේ කාබන් 3ක් තිබ්බොත් ප්‍රොපනොයික් ස්පේස් ඇසිඩ්. අපි සරල උදාහරණයක් අරන් බලමු. දැන් මෙන්න මේ උදාහරණ අරන් බලන්න CH3
CH2COOH. මේක සරල උදාහරණයක්. කාබොක්සිලික් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න. හරි. මේකේ අංශ දාම නැහැ. දෙවෙනි එක කාබොක්සිලික් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරන්න. හරි. අංශ දාම නැහැ. එහෙනම් අංශ දාම නාමකරණය කරන්න බෑ. එහෙනම් දීර්ඝ කාබන් දාමේ කාබන් 3යි. එහෙනම් ප්‍රොපනොයික් ස්පේස් ප්‍රොපේන් ඔයික් ප්‍රොපනොයික් ස්පේස් ඇසිඩ්. එහෙනම් මේක IUPAC නාමය ප්‍රොපනොයික් ඇසිඩ්. හරි අපි දැන් සරල උදාහරණ කීපයක් අපි සලකමු. දැන් අපි මේ කාබනික සංයෝගයට යමු. එහෙනම් පළමුව ක්‍රියාකාරී කාණ්ඩය වන කාබොක්සිලික් කාණ්ඩය අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න. 1 2 3 4 5 කොහෙන් ගියත් දීර්ඝ කාබන් දාමේ කාබන් පරමාණු 5යි. කෙලින් ගියත් කමක් නැහැ. එහෙනම් දීර්ඝ දාමයට අයත් නොවන දාම අංශ දාම. එහෙනම් මේකේ අංශ දාම 3ක් තියෙනවා. දෙවැනි කරුණ කාබොක්සිලික් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරනු ලැබේ. හරි. දැන් අංශ දාම මේක එතිල් මේක මෙතිල් මේක මෙතිල්. එහෙනම් ඉංග්‍රීසිෝඩේ අකුරු අනුපිළිවෙල අනුව පළමුව නාමකරණය කරන්න ඕනේ එතිල්. කාටද අයිති දෙවැනි කාබන්ට. එහෙනම් 2 එතිල්. right අංකය ඊට පස්සේ ඩෑෂ් 3 සහ 4 කාබන් දෙකට තමයි මෙතිල් කාණ්ඩ දෙකක්. එහෙනම් 3,4 දෙකක් නිසා ඩයිමෙතිල්. දීර්ඝ කාබන් දාමේ කාබන් 5යි. එහෙනම් පෙන්ටනොයික් ස්පේස් ඇසිඩ්. එහෙනම් මොකද මේක IUPAC නාමය 2 එතිල් 3,4 ඩයිමෙතිල් පෙන්ටනොයික් ඇසිඩ්. මෙතන මේ ස්පේස් එක තිබුණ නැත්නම් වැරදි. දැන් ගිය අවුරුදු 2018 පේපර් එක ගත්තාම නම් දෙකක් තියෙන එක ඔය පස්සේ සාකච්ඡා කරමු පේපර් එක. ඒකේ මේ නම් දෙකේම එක වගේ. වෙනස තියෙන්නේ මෙතන එකක උත්තරේ ස්පේස් එක දුන්නේ නැහැ. අනිත් එකේ ස්පේස් එක දුන්නා. ඒතර ස්පේස් නැති උත්තරේ වැරදි. ස්පේස් තියෙන උත්තරේ තමයි හරි. ගිය අවුරුද්දේ ඉස්සර ඔය කියන්නේ 2018. අපි දැන් ඊළඟට මේ ප්‍රශ්නෙට යමු. දැන් මේකෙත් දීර්ඝ කාබන් දාමේ තෝරා ගනිමු. මේ පැත්තේ මොකද කාබන් දෙකක්. දීර්ඝ දාමයට අයත් නොවන දාම අංශ දාම අපි හඳුනා ගනිමු. හරි. එහෙනම් මේක එතිල් මෙතිල් මෙතිල්. දැන් අපි ඊළඟට කාබොක්සිලික් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරමු. හරි. දැන් ඊළඟට අංශ දාම නිවැරදි ආකාරයට නාමකරණය කරමු. එතකොට මේකේ දීර්ඝ කාබන් දාමයේ කාබන් 5යි. එහෙනම් පළවෙනි අංශ දාමයේ එතිල් කාටද තියෙන්නේ? තුන්වෙනි කාබන්ට තියෙන එතිල් කාණ්ඩ දෙකක්. එහෙනම් 3,3 දෙකක් නිසා ඩයි එතිල්. ඊළඟ මෙතිල් කාටද තියෙන්නේ? හතරවෙනි කාබන්ට තියෙනවා දෙකක්. එහෙනම් 4,4 ඩයි මෙතිල් දීර්ඝ කාබන් දාමයේ කාබන් 6යි හෙක්සනොයික් ස්පේස් ඇසිඩ්. දැන් ඊළඟට කාබොක්සිලික් අම්ල නාමකරණය අපි මෙතන ඉවර කරනවා. දැන් අපි ඊළඟට කටන් ගමු. එස්ටර් වල IUPAC නාමකරණ. ඒ පිළිබඳ අපි දැන් සුළු අධ්‍යයනයක් කරමු. ඊට ඉස්සෙල්ලා කාබනික සංයෝග හැඳින්වීම පිළිබඳ ඕගලන්ට වඩුගේ සර්විසින් පොඩි පැහැදිලි කිරීමක් දැන් සිදු කරනවා. දැන් අපි කලින් ඉගෙන ගත්තේ කාබොක්සිලික් අම්ල. ඒතර කාබොක්සිලික් අම්ල වල ව්‍යුත්පන්නයක් විදිහට තමයි අපි එස්ටර සලකන්නේ. ඒතර දැන් කාබොක්සිලික් අම්ල වල දී නාමකරණයේදී අපි දැක්කා ඔයික් කියන ප්‍රත්‍යය තමයි අපි භාවිතා කරන්නේ. දැන් ඒ අතර ලියනකොට ඔයික් කියලා යම්කිසි ස්පේස් එකක් තියලා තමයි ඇසිඩ් කියලා ලියන්නේ. අන්න ඒ කරුණු ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. ඒතකොට එස්ටර නාමකරණය දැන් අපි අර කලින් කතා කරපු සියලුම සංයෝග නාමකරණ වලට වඩා සුවිශේෂී වෙනවා. ඒක නාමකරණයේදී අපි විශේෂ ආකාරයට නාමකරණය කරන්නේ. ඒකින්ද මම හිතන්නේ මේක ඔයගොල්ලන්ට තා වැදගත්. ඒකින්ද අපි ඒ නාමකරණය දැන් බලමු කොහොමද කරන්නේ කියලා. අපි එස්ටර නාමකරණය සිදු කරන්න ඉස්සෙල්ලා අපි එස්ටර එක පොදු සූත්‍රය බලමු මොකක්ද කියලා. කාබොනයිල් කොට්ටාශයේ කාබොනයිල් කාබන්ට O සහ R කාණ්ඩයක් ඇල්කොක්සයිඩ් කාණ්ඩයක් සහ කාබොනයිල් කාබන්ට ඇල්කයිල් කාණ්ඩයක් ඒක මේ ඇල්කයිල්කට සමාන වෙන්න පුළුවන් අසමාන වෙන්න පුළුවන් සම්බන්ධ වීමෙන් ලැබෙන කාබනික සංයෝග එස්ටර්. ඒතර එස්ටර් එක ක්‍රියාකාරී කාණ්ඩය හැමතිස්සෙම හොයාගෙන ඇල්කයිල් කාණ්ඩ වහපුවම් පේන්නේ ක්‍රියාකාරී කාණ්ඩය. ඒතර මේක ඇල්කයිල් කාණ්ඩ වහපුවම් පේන්නේ මේක තමයි ක්‍රියාකාරී කාණ්ඩය. ඒතර එස්ටර් වල නාමකරණය අනෙක් කාබනික සංයෝග වලට ටිකක් වෙනස්.
අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා පියවරෙන් පියවර. පළවෙනි පියවර තමයි එස්ටර නාමකරණයේදී කාබොනයිල් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න ඕනේ. මම සරල උදාහරණයක් මම දැන් කරන්නම්. දැන් අපි ගමු මෙන්න මේ උදාහරණ CH3CO O CH2 CH3. හරි. දැන් මේ එස්ටරේ ගත්තාම මේ පැත්තට කාබන් පරමාණු තියෙනවා දෙකක් දීර්ඝ කාබන් දාමේ. ඇයි? 1යි 2යි. මේ පැත්තට තියෙනවා කාබන් පරමාණු දෙකක්. දැන් දීර්ඝ කාබන් දාමේ කවුද? මේ පැත්තේ කාබන් දෙකයි මේ පැත්තේ කාබන් දෙකයි. නමුත් දීර්ඝ කාබන් දාමයේ තෝරා ගැනීමේදී අනිවාර්යෙන් කාබොනයිල් කාබන් අඩංගු විය යුතුයි. ඒක නිසා නිවැරදි දීර්ඝ දාම වෙන්නේ මේ දාමේ නෙමෙයි. අපි තව උදාහරණයක් අරන් බලමු. CH3CO O CH2 CH2 CH3. දැන් මේ උදාහරණය ගත්තාම මේ පැත්තේ කාබන් පරමාණු 3යි මේ පැත්තේ කාබන් පරමාණු 2යි. එහෙනම් කෝකද දීර්ඝ දාමය? නිවැරදි දීර්ඝ දාමය කාබන් පරමාණු 3ක් තියෙන දාමයේද නැත්නම් කාබන් පරමාණු 2ක් තියෙන දාමයේද? රයිට්. දැන් පොඩි ප්‍රශ්නයක් වතුණා. අපි දැන් නීතිමාලාවට යමු. මොකද නීතිමාලාව? කාබොනයිල් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න ඕනේ. එහෙනම් මෙතන කාබන් පරමාණු වැඩි වුණත් කාබොනයිල් කාබන් මේ දාමයට අයිති වෙලා නැහැ. එහෙනම් මේක නිවැරදි දාම නෙමේ. මේක තමයි නිවැරදි දාමය. කාබන් පරමාණු ගන්න අඩු වුණත් කාබොනයිල් කාණ්ඩයේ මේ දාමයට අයිති වෙලා තියෙනවා. එහෙනම් මේක තමයි නිවැරදි දීර්ඝ දාමය වෙන්නේ. දැන් ඕකට වයිත අවබෝධයක් ඇති දීර්ඝ දාමය හොයාගන්න විදිය. අපි යමු දෙවෙනි කරුණට. මොකක්ද දෙවෙනි කරුණ? කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කළ යුතුයි. CH3 CH2 CH3 H CO O CH3. හරි. එතකොට එහෙනම් කාබොනයිල් කාබන් අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගත්තා. දැන් දීර්ඝ කාබන් දාමය අංක කිරීමේදී ඇල්ඩිහයිඩ් කාබොක්සිලික් අම්ලවල මෙන් කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කළ යුතුයි. මොකද අපි දීර්ඝ දාමය තෝරන්නේ කාබොනයිල් කාණ්ඩය සලකලා. එතකොට මේක අංශ දාමය. තුන්වෙනි කරුණ අනෙක් කාබනික සංයෝගයෙන් අංශ දාම නාමකරණය කරන්න ඕනේ. හැබැයි ඊට ඉස්සෙල්ලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. වෙන මෙතන මෙතිල් කාණ්ඩයක් එනවා. දැන් මේක දාමයට අයිති වෙලා නැහැ. එහෙනම් අපි ඉස්සෙල්ලාම මෙයාගේ නම ලියන්න ඕනේ ඇල්කයිල් කාණ්ඩ මෙතිල්. ස්පේස් ඉඩ තිබ්බා. දැන් අපි දීර්ඝ කාබන් දාමය අනෙක් කාබනික සංයෝගයෙන් නාමකරණය කරන්න ඕනේ. කොහොම නාමකරණය කරන්නේ? 2 මෙතිල්. ඉඩ තිබ්බා 2 මෙතිල්. හරි. දැන් දීර්ඝ කාබන් දාමේ කාබන් කීයද? 4යි. එහෙනම් බියුට්. එතකොට එස්ටරේක නාමකරණය අවසන් කරන්නේ O8 කියන ප්‍රත්‍යයෙන්. එහෙනම් දීර්ඝ කාබන් දාමේ කාබන් 4යි බියුට නො8. එහෙනම් මෙතිල් ස්පේස් 2 මෙතිල් බියුටනෝ8. butanoate 2 methyl space 2 methyl butanoate. හරි. අපි දැන් තව සරල උදාහරණ කිහිපයක් බලමු. දැන් මේ කාබනික සංයෝගයට යන්. පළමුව දීර්ඝ කාබන් දාමේ තෝරා ගන්න කාබොනයිල් කාබන් අඩංගු වනසේ. දැන් මෙන්න මෙතන පොඩි ප්‍රශ්නයක් එනවා බලන්න. 1 2 3 4 5. 1 2 3 4 5. ඇයි 1 2 3 4 5 මෙන්න මේ පැත්තටත් ඕන්න දැන් දීර්ඝ දාමයක් යනවා කාබන් 5යි 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 මේ දෙන්නේ කෝකට එකක් කමක් නැහැ. දැන් උඩට ගියොත් මොකද වෙන්නේ? දැන් අපි උඩට දීර්ඝ දාමයේ සොයාගත්තොත් මේක අංශ දාමයක් වෙනවා. එතකොට මේ අංශ දාමය දාම තුල දාම තියෙන නිසා මේ අපි දිවැරදි දීර්ඝ දාමය තෝරා ගැනීම වැරදි. මොකද අපි දීර්ඝ දාම තෝරා ගන්න ඕනේ අංශ දාම සරල වනසේ. ඒ කියන්නේ දාම තුල දාම නොතියෙන්න පිට ගන්න ඕනේ. ඒතර මේක දාම තුල දාමයක් තියෙනවා.
ඒතර කාබන් සංඛ්‍යා දෙකම આવොත් මේ පැත්ත අඩු වුණා නම් කරන්න දෙයක් නැහැ මේ පැත්ත ගන්න වෙනවා. නමුත් කාබන් පරමාණු ගාන දෙකක් වෙච්චාම අංශ දාම සරල වනසේ දීර්ඝ කාබන් දාමේ තෝරගන්න ඕනේ. එහෙනම් අපේ මේ තෝරා ගැනීම වැරදි. එහෙනම් නිවැරදි දීර්ඝ දාම වෙන්නේ මෙන්න මේ පැත්තට නැත්තම් පහළට. right අපි දැන් දීර්ඝ කාබන් දාමේ තෝරා ගත්තා. දැන් එහෙනම් ඔන්න දීර්ඝ කාබන් දාමේ තමයි මේක. ඊළඟට දීර්ඝ දාමයට අයත් නොවන දාම අංශ දාම අපි අංශ දාම සලකුණු කරගමු. එහෙනම් මෙතිල් එතිල් ඊළඟට කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කළ යුතුයි. හරි. දැන් ඊළඟට මේ ඇල්කයිල් කාණ්ඩේ දීර්ඝ දාමයට අයිති වෙලා නැහැ. එහෙනම් අපි ඉතින් ඇල්කයිල් කාණ්ඩේ නම ලියමු. මෙතිල්. මෙතන පොඩක් ස්පේස් එක මදි වගේ මෙතන ස්පේස් එකක් තියෙනවා. හරි මෙතිල් ස්පේස්. එතකොට ඉස්සලම එන ඉංග්‍රීසි වලේ මුලින් ලැබෙනකොට E. එහෙනම් 3- එතිල්. ඒ තුන්වෙනි කාබන්ට එතිල් කාණ්ඩය අයිති. 3- එතිල්. ඩෑෂ් දෙකට තියෙනවා මෙතිල් කාණ්ඩයක් හතරට තියෙනවා මෙතිල් කාණ්ඩයක්. එහෙනම් දෙක එකපාරයි හතර එකපාරයි 2,4 ඩෑෂ්. දෙකක් නිසා ඩයිමෙතිල්. දීර්ඝ කාබන් දාමේ කාබන් 5යි. එහෙනම් පෙන්ටනෝඑට්. එහෙනම් මේකේ IUPAC නම වෙන්නේ මෙතිල් ස්පේස් 3 එතිල් 2,4 ඩයිමෙතිල් පෙන්ටනෝඑට්. දැන් අපි ඊළඟ අනිත් උදාහරණයට යමු. මේකෙත් අර ප්‍රශ්න වෙනවා. මොකද හේතුව දීර්ඝ කාබන් දාමේ මෙහෙට ගියොත් 1 2 3 4 5 1 2 3 4 5 අපි මේ පැත්ත තෝරගන්න නැහැ. තෝරගත්තොත් අංශ දාම සරල වෙන්නේ නැහැ. ඒ අංශ දාම සරල වෙන්න මේක තමයි දීර්ඝ කාබන් දාමේ වෙන්නේ. එහෙනම් දීර්ඝ දාමයට අයත් නොවන කාණ්ඩ අපි හඳුනා ගමු. එතිල් මෙතිල්. හරි. ඊළඟට කාබොනයිල් කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරනවා. හරි. දැන් අපි ඊළඟට එස්ටර් නාමකරණයේදී දීර්ඝ දාමයට අයත් නොවන ඇල්කයිල් කාණ්ඩේ නම ලියන්න. එතිල් ස්පේස්. එහෙනම් දෙකේ තියෙන එතිල් කාණ්ඩ දෙකක් තුනේ 3,3 ඩයි එතිල් හතර එකක් දෙනවා මෙතිල් කාණ්ඩය 4 මෙතිල් දීර්ඝ කාබන් දාමේ කාබන් 5යි පෙන්ටනෝඑට්. එහෙනම් අපි මෙතනින් එස්ටර් නාමකරණයත් ඉවර කරනවා. මොකද මතක තියාගන්න එස්ටර් මේ දක්වා පසු විභාග ප්‍රශ්න පත්‍රය ඇවිල්ලා තියෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් තනි කාබනික ක්‍රියාකාරී කාණ්ඩ තියෙන කාබනික සංඝ මෙතනින් ඉවරයි. අපි ඊළඟට කතා කරන්න යන්නේ ක්‍රියාකාරී කාණ්ඩ එකකට වඩා ඇතුළත් කාබනික සංයෝගවල IUPAC නාමකරණය. ඒ සඳහා ඔකන විස්තරයක් අපේ වඩුගේ සර් විසින් දැන් ඔයගලන්ට ඉදිරිපත් කරනවා. ස්තුතියි. දැන් අපි මේ වෙනකොට අත්‍තරම එක ක්‍රියාකාරී කාණ්ඩයක් පමණක් තියෙන කාබනික සංයෝග නාමකරණය කරන්න කොහොමද කියන එක ඉගෙන ගත්තා. අවසාන වශයෙන්දී අපි එස්ටර් නාමකරණය කරන එකත් පැහැදිලි කරගත්තා. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි විභාග ප්‍රශ්න වලටදී බලාපොරොත්තු වෙන්නේ ක්‍රියාකාරී කාණ්ඩ එකකට වඩා වැඩි සංඛ්‍යාවක් තියෙන සංයෝග නාමකරණය කරන්න තමයි අපිට විභාග ප්‍රශ්න වලදී ලැබෙන්නේ. එතකොට එහෙමනම් අපි බලන්න ඕනේ එවැනි ප්‍රශ්න වලට කොහොමද පිළිතුරු ගන්න කියලා. එතකොට මෙතෙන්දී අපිට සඳහන් කරන්න වෙනවා ඒ ක්‍රියාකාරී කාණ්ඩවල තියෙන ප්‍රමුඛතාවයක්. ඒ ප්‍රමුඛතාවය අපි දැනගන්න ඕනේ. ඒ ක්‍රියාකාරී කාණ්ඩවල ප්‍රමුඛතාවය අනුව තමයි ඒ සංයෝග නම් කරන්නේ. එතකොට අපි මෙතනදී ක්‍රියාකාරී කාණ්ඩවල ප්‍රමුඛතාවය ලයිස්තුව අපි තේරුම් ගන්න ඕනේ. එතකොට එහෙම ඒක දැනගත්තොත් තමයි අපිට එවැනි සංයෝග නාමකරණයට කරන්න පුළුවන් වෙන්නේ. දැන් ඔබලාට පේනවා ඇති ඒ විදිහේ ප්‍රමුඛතා ලයිස්තුවක් මෙතන තිරේ තියෙනවා. එතකොට ඒ ක්‍රියාකාරී කාණ්ඩ දැන් මුලින්ම තියෙන්නේ ක්‍රියාකාරී කාණ්ඩේ COOH කාණ්ඩය. එතකොට අපි ඒක සදෘශ්‍ය ශ්‍රේණියේ නාමය කාබොක්සිලික් අම්ලයක්. එතකොට එතෙන්දී උපසර්ගය සහ ප්‍රත්‍ය විදියට තමයි ඒක යන්නේ. සාමාන්‍යයෙන් ප්‍රත්‍ය වෙනුවට දැන් අපි කතා කරලා COOH කාණ්ඩයක් තියෙනවා. අපි ඒක හඳුන්වන්නේ ඔයික් ඇසිඩ් එකක් කියලා. එස්ටර් නම් අවසානයේ ප්‍රත්‍ය වෙන්නේ OH. අපි මේ කරුණු ගැන කතා කරා. අම්ල ක්ලෝරයිඩ් නම් ඔයිල් ක්ලෝරයිඩ්, amine, amine, CN නයිට්‍රයිල්, ඇල්ඩිහයිඩ් නම් ඇල් කියන ප්‍රත්‍ය වෙනවා. කීටෝන ඕන්, ඇල්කොහොල ඕල්, ඇමීන ඇමීන්. කියන ඔය විදිහට තමයි ප්‍රත්‍ය තීරණය වෙන්නේ. එතකොට ඉහළම ප්‍රමුඛතාවයක් ක්‍රියාකාරී කාණ්ඩය තමයි අපි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය කියලා කියන්නේ. එතකොට අනෙක් ක්‍රියාකාරී කාණ්ඩ අපි සලකනවා ආදේශකයක් ලෙස. එතකොට ඒ අනුව තමයි අපි සංයෝගය නම් කරන්නේ.
එතකොට ක්‍රියාකාරී කාණ්ඩයක් ආදේශයක් ලෙස සැලකෙන විට ඊට අදාළ උපසර්ගයක් ලෙස භාවිතයට ගැනෙන වෙනම නාමයක් දෙනවා. එතකොට අන්න මේ ප්‍රමුඛතා ලැයිස්තුව ඇත්තටම ඉතාම වැදගත් වෙනවා අපිට ඒ ක්‍රියාකාරී කාණ්ඩ එකකට වඩා වැඩි තියෙන සංයෝග නාමකරණය කිරීමේදී. දැන් අපි එහෙමනම් බලමු එවැනි සංයෝග කොහොමද නාමකරණය කරන්න කියලා. දැන් අපි ක්‍රියාකාරී කාණ්ඩ එකකට වඩා වැඩි කාබනික සංයෝග IUPAC නාමකරණය සලකපුවම වඩුගේ සර් කිව්වා වගේ මේකේ තියෙනවා ප්‍රමුඛතාව වෙනස් වෙන ලයිස්තුවක්. ප්‍රමුඛතාව වැඩිම කාබොක්සිලික්, එස්ටර්, අම්ල ක්ලෝරයිඩ්, ඒමයිඩ්, සයනයිඩ්, ඇල්ඩිහයිඩ්, කීටෝන, හයිඩ්‍රොක්සයිඩ්, ඒ කියන්නේ ඇල්කොහොල්, NH2, ඇමීන්, ෆ්ලෝරෝ ක්ලෝරෝ බ්‍රෝමෝ හේලයිඩ්, අයඩෝ, නයිට්‍රෝ. එතකොට මේ ප්‍රධාන දැන් යම්කිසි කාබනික සංයෝගයක ක්‍රියාකාරී කාණ්ඩ කීපයක් තියෙනකොට ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩය අපි සලකපුවම ඉතුරු ක්‍රියාකාරී කාණ්ඩ අපි සලකන්නේ උපසර්ගයක් ලෙස. දැන් උදාහරණයක් වශයෙන් කාබනික සංයෝගයේ කාබොක්සිලික් කොට්ටාශිකුයි කීටෝ කොට්ටාශිකුයි දෙකම තිබ්බොත් මේකේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ කාබොක්සිලික්. ඒතර කීටෝ කොට්ටාශයේ උපසර්ගයක් ලෙස ඇවිල්ලා ඒක නාමකරණය කරන්නේ ඔක්සෝ කියලා. ඊළඟට යම්කිසි කාබනික සංයෝගයක OH කාණ්ඩයයි BR කාණ්ඩයයි තිබ්බොත් අපි මෙතන කතා කරන්නේ දැන් මේක බ්‍රෝමෝ. අපි ඊළඟට අපි ගත්තොත් OH කාණ්ඩයයි එස්ටර් කාණ්ඩයයි තිබ්බොත් එස්ටර් තමයි ප්‍රධාන වූ ක්‍රියාකාරී කාණ්ඩ. එතකොට OH කියන ප්‍රත්‍යයෙන් නාමය අවසන් කරන්න ඕනේ. ඒතර OH කාණ්ඩය ඕල් නෙමෙයි වෙන්නේ හයිඩ්‍රොක්සි. අපි දැන් උදාහරණයක් අපි ගමු. හරි. දැන් මාන මෙන්න මේ උදාහරණය. දැන් මොකද්ද මේකේ තියෙන ක්‍රියාකාරී කාණ්ඩ? මෙතන තියෙනවා කීටෝ කොට්ටාශයක්. එක ක්‍රියාකාරී කාණ්ඩයයි. OH කාණ්ඩයක් තියෙනවා. ක්‍රියාකාරී කාණ්ඩ දෙකයි. මෙතන තියෙනවා ද්විත්ව බන්ධනයක්. ක්‍රියාකාරී කාණ්ඩ තුනක් තියෙන මේ කාබනික සංයෝගයක්. එහෙනම් බහු ක්‍රියාකාරී කාණ්ඩ තියෙනකොට එකකට වඩා වැඩි සංඛ්‍යාවක් තිබ්බොත් පළමුව සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න ඕනේ. එහෙනම් මේකේ සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගු දීර්ඝ කාබන් දාමය මෙන්න මේකයි. මේ දාමේ ගත්තාම කීටෝන කොට්ටාශයක් තියෙනවා, OH කාණ්ඩයක් තියෙනවා, ද්විත්ව බන්ධනයත් අඩංගු වෙලා තියෙනවා. එහෙනම් සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගු වනසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගත්තා. දෙවැනි එක දැන් මේ සියලුම ක්‍රියාකාරී කාණ්ඩ වලින් ප්‍රමුඛතාවයේ වැඩි ක්‍රියාකාරී කාණ්ඩ හොයන්න ඕනේ. අපි බලමු මේ ලයිස්තුව දිහා. එතකොට මේකේ තියෙනවා ක්‍රියාකාරී කාණ්ඩ මොනවද? ඇල්ඩිහයිඩ්, මධ්‍යසාර, ද්විත්ව බන්ධනය. ඒක සාමාන්‍යයෙන් අපි ද්විත්ව ත්‍රිත්ව බන්ධන ක්‍රියාකාරී කාණ්ඩයක් විදිහට සලකන්නේ නැහැ කාණ්ඩ කීපයක් ආපුවම. එහෙනම් මේ ඇල්ඩිහයිඩය සහ මධ්‍යසාරයෙන් කවුද ප්‍රමුඛ ක්‍රියාකාරී කාණ්ඩේ? ඇල්ඩිහයිඩ් ඉන්නේ මෙතන, කීටෝන ඉන්නේ මෙතන, මධ්‍යසාර ඉන්නේ මෙතන. එහෙනම් ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩය කීටෝන කොට්ටාශය. එහෙනම් අපි මොකද කරන්නේ? කීටෝනයට නැත්නම් කාබොනයිල් කාබන්ට අඩුම අංකය ලැබෙනසේ දීර්ඝ කාබන් දාමේ අංක කරනවා. මේන් ආවොත් 1 2 3 4 5. මේන් ආවොත් 1 2 3 5 6 7. අපි ද්විත්ව ත්‍රිත්ව බන්ධන සලකන්නේ නැහැ මෙතනදී. මොකද ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩ කීටෝන කොට්ටාශය. හරි. දැන් එතකොට මේ OH කාණ්ඩ දැන් ක්‍රියාකාරී කාණ්ඩයක් නෙවෙයි, ඒක ඇල්කොහොලයක් නෙමෙයි. දැන් මේක හයිඩ්‍රොක්සි වෙනවා. මොකද අපි ඒකේ නම් දුන්නා. මේ තියෙන OH කාණ්ඩය ක්‍රියාකාරී කාණ්ඩ OH අපි කියන්නේ හයිඩ්‍රොක්සි. හයිඩ්‍රොක්සි කාණ්ඩයක්. එහෙනම් H. මේක එතිල්. මේක මෙතිල්. මේක මෙතිල්. හරි. එහෙනම් දැන් අපි ඉංග්‍රීසි වෝඩියේ අකුරු අනුපිළිවෙල සලකලා නාමකරණය කරමු. එහෙනම් දැන් ඉංග්‍රීසි වෝඩියේ මුලින් ලැබෙන අකුර E. එහෙනම් 4 ethyl dash I ඊළඟට H 4 hydroxy dash 5 6 dimethyl. දැන් ද්විත්ව බන්ධනේ අපි දීර්ඝ දාමට එකතු කරන්න ඕනේ. ද්විත්ව බන්ධනේ තියෙන පස්වෙනි කාබන්ට එනම් 5 right. දීර්ඝ කාබන් දාමේ කාබන් 7යි හෙප්ට්. හැබැයි ඇල්කීනයක් නිසා ඊන්. එහෙනම් 5 හෙප්ටීන්. right. දැන් අපි ඉවර කරන්න ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ කීටෝනය. එහෙනම් 3 ඕන්. මොකද කීටෝන නාමය අවසන් වෙන්නේ ඕන් කියලා. එහෙනම් මොකද්ද මේකේ නම? 4 ethyl, 4 hydroxy, 5 6 dimethyl, 5 heptene, 3 ඕන්. දැන් මෙන්න පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි හෙප්ටීන් මෙහෙම ලියන්නේ. HEPTENE 3 ඕන්.
හැබැයි මතක තියාගන්න මෙතන මෙහෙම මේ ඊ අකුර අයින් කරන්න ඕනි. හරි එතන ඊ අකුර දැම්මොත් වැරදි. මොකද මෙහෙම එකක් 2017 17 මේ විදිහට තියෙනවා. 17 උත්තර දෙකක් තියෙනවා. ඒක උත්තරයක් වැරදි. මොකද ඊ අකුර තියෙනවා. 17. ඒතර 17 උත්තරේ වැරදි ඊ අකුර තියෙනවා. ඒතර ඊ අකුර දාන්න බෑ. හෙප්ටින් ENE නෙමෙයි. හෙප්ටින් HGPTEN. හෙප්ටින් 3 ඕන්. හොඳට මතක තියාගන්න මේ බහු වර්ණවලදී ඔය වගේ පොඩි තැන් තමයි වෙනස් වෙන්නේ. ගියවරු ඉස්සර අවුරුදු 2018 ආවා. ඔයික් ඇසිඩ් වල ස්පේස් එක තිබ්බේ නැහැ. 2017 මේ ඊ අකුර තිබ්බා. ඒතර ඒවා ගැන හොඳට සැලකිලිමත් වෙන්න. මොකද අපි කියවද්දී එක දිගට එක වගේ පේන්නේ. නමුත් අපි හොඳට බලනකොට ওই පොඩි ස්පෙලිංස් දෝෂ තියෙනවා. හරි සැලකිල්ලෙන් මේ ප්‍රශ්න ගැන අවධානය යොමු කරන්න. අපි දැන් තව උදාහරණයක් සලකමු. දැන් මේ කාබනික සංයෝග බලමු ක්‍රියාකාරී කාණ්ඩ මොනවද කියලා. එස්ටර් සහ ත්‍රිත්ව බන්ධනය. එහෙනම් සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගුණසේ දීර්ඝ කාබන් දාමේ තෝරා ගත්තා. දැන් මේකේ ක්‍රියාකාරී කාණ්ඩ ඇත්තටම ත්‍රිත්ව බන්ධනය සලකන්නේ නැහැ. එස්ටර් එකයි තියෙන්නේ. අපි ඒකට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කරනවා. හරි. දැන් එතකොට මේක දීර්ඝ දාමයට අයිති වෙලා නැහැ. මේක එතිල්. දැන් අපි එස්ටර් නාමකරණයේදී මොකද ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩ එස්ටරය. එහෙනම් අපි ඇල්කයිල් කාණ්ඩේ නම ලියනවා. මෙතිල් ස්පේස් 2 එතිල් 3 පෙන්ටයින් OH. එහෙනම් මේකේ IUPAC නාම මොකද්ද? මෙතිල් ස්පේස් 2 එතිල් 3 පෙන්ටයින් OH. දැන් අපි මේ දක්වා ක්‍රියාකාරී කාණ්ඩ එකකට වඩා වැඩි සංඛ්‍යාවක් තිබෙන කාබනික සංයෝග IUPAC නාමකරණය සිදු කළා. දැන් අපි බලමු මේ සම්බන්ධ පස්වික විභාග ගැටලු කිහිපයක් සාකච්ඡා කරමු. හොඳයි දැන් මේ අපි ඔබලාට ඉදිරිපත් කරන්න යන්නේ පසුගිය විභාග අවුරුදු වල කොහොම විභාගයේදී ලැබුණු ප්‍රශ්න කිහිපයක්. දැන් මෙන්න මේ වගේ ප්‍රශ්න වලට තමයි අපි උත්තර ලියන්න බලාපොරොත්තු වෙන්න ඕනේ. දැන් අත්තර වශයෙන්ම දැන් මේ ප්‍රශ්නේ එන්නේ බොහෝ වෙලාවට MCQ ප්‍රශ්නයක් විදිහට. ඉතින්දී දැන් අපිට පැහැදිලිව පේනවා මෙතන 2019 ප්‍රශ්න පත්‍රය ගත්තොත් එතනදී ක්‍රියාකාරී කාණ්ඩ එකට වඩා වැඩි තියෙන සංයෝගය. ඒකට අපි බලමු කොහොමද එහෙම සංයෝගයක් නාමකරණය කරන්න කියලා. ඒකට ඊට අදාළ උත්තර පහක් තියෙනවා. දැන් බොහොම සැලකිල්ලෙන් අපි උත්තර දිහා බලන්න ඕනේ. දැන් කලින් පැහැදිලි කර වගේ සමහර ඒවා පොඩි අකුරක දෙකක වෙනසක් වෙන්නත් පුළුවන්. සමහරට ස්පේස් එකක් වෙනස් වෙන්න පුළුවන්. ඒකින්ද අපි උත්තර ලකුණු කරනකොට උත්තර පහම දිහා බලලා තමයි ලකුණු කරන්න වෙන්නේ. සමහරට පළවෙනි උත්තරේ ආසන්න උත්තරයක් විදිහට දෙන්න පුළුවන්. නමුත් හරි උත්තරේ වෙන්න ඕනේ දෙවෙනි උත්තරේ. ඒකින්ද අපි දැන් දරුවෝ ඒක බලන්න ඕනේ හැම උත්තර පහම ඔහොම සැලකිල්ලෙන් බලලා තමයි නිවැරදි පිළිතුර තෝරගන්න ඕනේ. අපි දැන් බලමු මේ ප්‍රශ්නේ නිවැරදි පිළිතුර කොහොමද ගන්න කියලා. ඒතර ක්‍රියාකාරී කාණ්ඩ මෙතන NH2 කාණ්ඩයක් තියෙනවා. කීටෝන කොට්ටාශයක් තියෙනවා. OH කාණ්ඩයක් තියෙනවා. ඒතර සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගුණසේ දීර්ඝ කාබන් දාමය තෝරා ගන්න. දැන් මෙහෙම කරන්න බැරි නම් ඕගොල්ලෝ මේ විහුව ඇඳ ගන්න ඕනේ. හරි? ඕන විහුව ඇඳගත්තත් කමක් නැහැ. OH CH H CH2 CH2 CO CH H NH2. හරි. මේක මම ප්‍රසාරණය කළ ඇඳා. ඒතර සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගුණසේ දීර්ඝ කාබන් දාමේ තෝරා ගන්න. එතකොට මේක තමයි දීර්ඝ කාබන් දාමය. හරි. දැන් ඊළඟට මේකෙන් ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩ කවුද? NH2 කීටෝන OH. දැන් ඔකට මතක ඇති මේකේ ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩ කීටෝන කොට්ටාශය. ඔන්න මම එක මතක් කරන්නම් ඕනනම් මේ තියෙන්නේ කීටෝනේ OH NH2. ඒතර කීටෝන තමයි ප්‍රබල. එහෙනම් ඒකට අපි අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමේ අංක කරන්න ඕනේ. එහෙනම් 1 2 3 4 5. හරි මේකත් උනම් 1 2 3 4 5. හරි දැන් එතකොට ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩේ මෙයා නම් අපි මේවා අංශ දාම විදිහට සලකනවා. හරි එතකොට ඕකේනේ ඇමයිනෝ. මේක හයිඩ්‍රොක්සි. එච්චරයි. එහෙනම් මොකක්ද ඉංග්‍රීසි වලින් මුලින් ලබන A.
එහෙනම් 1 ඇමයිනෝ උත්තරයක් වෙන්න ඕනේ. તો වයිද ඇමයිනෝ තියෙන්නේ 2 3 4. හැබැයි 4 වෙන්න බෑ. මොකද ඉංග්‍රීසි වෝඩේ අකුරු අනුපිළිවෙල ඇමයිනෝ වෙන්න ඕනේ. ඇමයිනෝ වෙන්න ඕනේ මුලින්ම. හරි. එහෙනම් 1 ඇමයිනෝ. ඊළඟට 5 හයිඩ්‍රොක්සි. එහෙනම් 1 ඇමයිනෝ 5 හයිඩ්‍රොක්සි. එතකොට මේකේ නාමය අවසන් වෙන්න ඕනේ කීටෝනයක් විදිහට. 2 පෙන්ටනෝන්. එහෙනම් 2 පෙන්ටනෝන්. එතකොට දැන් ගත්තොත් ඔක්සෝ කියන එක වෙන්න බෑ. මොකද ඔක්සෝ කියන උපසර්ගය එන්නේ මේක ප්‍රබල වූ ක්‍රියාකාරකම් නොවෙච්චාම. එහෙනම් මේකේ ඔක්සෝ කියන උත්තරේ වැරදි. ඒ නිසා මේකේ නිවැරදි උත්තරේ එන්නේ 2 පෙන්ටනෝන්. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්නේ 3. හරි. දැන් අපි අනිත් 2018 ප්‍රශ්න සාකච්ඡා කරමු. ඔව් දැන් 2018 ප්‍රශ්නේ අපිට ඇවිල්ලා තියෙන්නේ MCQ ප්‍රශ්නයක් විදිහට. එතනත් තියෙන පහක් දක්වන සංයෝගයේ IUPAC නාමය කුමක්ද? එතකොට දැන් ඔයගොල්ලෝ තිරේ දිස් වෙනවා ඇති ඒක ඒ ප්‍රශ්නය. දැන් එතනදිත් අපිට පේනවා ක්‍රියාකාරී කාණ්ඩ කීපයක් තියෙනවා C double. එතකොට එතෙන්දින් අපිට පේනවා ප්‍රමුඛ ක්‍රියාකාරී කාණ්ඩ වෙන්නේ C double OH කාණ්ඩය. එතකොට එහෙනම් C double OH කාණ්ඩය අනුව තමයි අපිට මේක නම් කරන්න වෙන්නේ. එතකොට ඒකට C double OH කාණ්ඩයට අංක 1 දීලා තමයි අපිට සංයෝගය නම් කරන්න වෙන්නේ. හොඳයි. දැන් අපි බලමු එන මෙන්න මේකේ දීර්ඝ කාබන් නාමය තෝරා ගනිමු. ඒතර කාබොක්සිලික් කොටාශයක් තියෙනවා NO2 තියෙනවා Br තියෙනවා. එහෙනම් දීර්ඝ කාබන් නාමය මෙන්න මේකයි. ඔයගොල්ලන්ට මෙහෙම කරන්න බැරි නම් මේක ප්‍රසාරණය කරලා ඇඳගමු. ඔන්න මම ප්‍රසාරණය කරන්නම් CH3 CH2 CH Br CNO2 ද්විත්ව බන්ධනයේ CH C double bond OH. හරි. එතකොට සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගු වුණසේ දීර්ඝ කාබන් නාමය තෝරා ගනිමු. මේන් ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩය වන කාබොක්සිලික් කාබන්ට අංක 1 ලැබෙනසේ. මොකද කාබොක්සිලික් අම්ලවල නාමකරණයේදී හැමතිස්සෙම කාබොක්සිලික් කාබනික අංක 1. හැමතිස්සෙම අංක 1 එන සංයෝග තුනක් තියෙනවා. එක කාබොක්සිලික් අම්ල, ඇල්ඩිහයිඩ් සහ එස්ටර. එතන මේක කාබොක්සිලික් අම්ලයක් අනිවාර්යෙන් අංක 1 එන්න ඕනේ කාබොක්සිලික් කොටාශයට. උතන මතක තියාගන්න. ඇල්ඩිහයිඩ්, කාබොක්සිලික් අම්ල, එස්ටර්. ඒ සංයෝගවල ක්‍රියාකාරී කාබනික අංක සෑම විටම 1. හරි. එතකොට මේ වංශ දාම එන්නේ NO2 අපි කියනවා නයිට්‍රෝ, Br කියනවා බ්‍රෝමෝ. එහෙනම් ඉංග්‍රීසි වලේ මුලින් ලැගින්නේ B අකුර. එහෙනම් 4 බ්‍රෝම උත්තරයක් වෙන්න ඕනේ. ඒතර 4 බ්‍රෝම උත්තර 1 හරි 2 හරි 3 හරි 4 හරි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ 3 4 උත්තර වෙන්න බෑ. මොකද බ්‍රෝම මැදට එන්න බෑ. ඒ නිසා 1 සහ 2 උත්තර හරි. එහෙනම් 4 බ්‍රෝමෝ. ඊළඟට 3 නයිට්‍රෝ. ඒතර 4 බ්‍රෝමෝ 3 නයිට්‍රෝ එකත් හරි. ඊළඟ 2 හෙක්සිනොයික් ඇසිඩ්. 2 හෙක්සිනොයික් ඇසිඩ්. අන්න දැන් මේ උත්තර දෙකම හරි. ඔයාලට මතක ඇති මම තියරේකේදී කිව්වා කාබොක්සිලික් ඇසිඩ් වල දීර්ඝ කාබන් දාමයට අනුව නම ලියලා ඔයික් ලියලා ඉඩ තියලා ඇසිඩ් ලියන්න ඕනේ. අන්න මේ උත්තර දෙකේ වෙනස අන්න ඕකයි. මෙන්න පළවෙනි උත්තරේ ස්පේස් එක නෑ. දෙවෙනි උත්තරේ ස්පේස් එක තියෙනවා. ඒ නිසා නිවැරදි උත්තරය වෙන්නේ 2. හරි. අන්න දෙක මේ දෙක එක වගේ මේ 4 බ්‍රෝමෝ 3 නයිට්‍රෝ 2 හෙක්සිනොයික් ඇසිඩ් හෙක්සිනොයික් වචන වැරදිත් නෑ. වෙනස තියෙන්නේ ස්පේස් එක මේකේ තියෙනවා මේකේ නෑ. එහෙනම් නිවැරදි පිළිතුර වන්නේ 2. දැන් අපි තවත් උදාහරණයක් බලමු. දැන් අපිට ඒක 2017 ප්‍රශ්න දිහා බැලුවාම දැන් ඔබලට තිරේ දිස්සෙලා තියෙනවා පහක් දක්වන සංයෝගයේ IUPAC නාමය කුමක්ද? ඒතර ඒකත් සරල සංයෝගයක්. නමුත් එතනත් ක්‍රියාකාරී කාණ්ඩ කීපයක් තියෙනවා. ඒතකොට අපි එතෙන්දිත් අර ක්‍රියාකාරී කාණ්ඩ ප්‍රමුඛත්වය අනුව බලන්න ඕනේ මොකද්ද වඩා ප්‍රමුඛ කියලා. ඒතකොට ඒකෙදී අපි අර කලින් සඳහන් කර ඒ වගුව අපිට උපයෝග කරගන්න පුළුවන්. ඒතකොට මෙතෙන්දී දුදරුවන්ට පැහැදිලි ඇති CHO කාණ්ඩයක් තියෙනවා, OH කාණ්ඩයක් තියෙනවා, ඒ වගේම ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. ඒතකොට අපිට පැහැදිලි ඒ අනුව CHO කාණ්ඩය තමයි ප්‍රමුඛත්වයේ ඉහළින් තියෙන්නේ. එහෙනම් අපි ඒ අනුව තමයි සංයෝගය නම් කරන්න ඕනේ. හොඳයි. දැන් අපි මේ උදාහරණයට යන්. මම මේක ප්‍රසාරණය කරන්නේ එහෙනම් මේක තමයි දීර්ඝ කාබන් දාම. සියලුම ක්‍රියාකාරී කාණ්ඩ අඩංගු වනසේ දීර්ඝ කාබන් දාම තෝරා ගන්න. ඇල්ඩිහයිඩය OH ත්‍රිත්ව බන්ධනය.
දැන් මේකෙන් ප්‍රබල වූ ක්‍රියාකාරී කාණ්ඩ ඇල්ඩිහයිඩය මම ඔයගොල්ලෝ කිව්වා හැමතිස්සෙම ඇල්ඩිහයිඩ කාබොක්සිලික් අම්ල එස්ටර වල ක්‍රියාකාරී කාබන්ගේ අංක 1. එහෙනම් මෙතන ක්‍රියාකාරී කාබන්ට අංක 1 ලැබෙනසේ දීර්ඝ කාබන් දාමය අංක කළා. දැන් එතකොට OH කාණ්ඩ වෙන්නේ අංශ දාමයක්. එතකොට හයිඩ්‍රොක්සි මේක එතිල්. හරි. එහෙනම් අපි නාමකරණය කරමු. දැන් මේක අපි ගත්තොත් එහෙමනම් හරි උත්තර අපි ගත්තොත් 2 එතිල් උත්තර 3 සහ 5 තියෙනවා 3 සහ 5 2 එතිල් 3 හයිඩ්‍රොක්සි එතකොට 3 හයිඩ්‍රොක්සි හරි ඊළඟට 4 අයින් නැත්නම් 4 පෙන්ටයිනල් එතකොට 4 පෙන්ටයිනල් එතකොට මේ ගත්තාම 4 අයින් පෙන්ටයිනල් වැරදි එහෙනම් 2 එතිල් 3 හයිඩ්‍රොක්සි පෙන් 4 අයිනල් එනිසා උත්තරේ 5 දැන් අපි කාබනික සංයෝග වල නාමකරණය මෙතනින් ඉවරයි දැන් මේ දක්වා කරපු කොටස් වල සාරාංශයක් ඔයගලන්ට වඩුගේ සර් දැන් ඉදිරිපත් කරනවා. ස්තුතියි. දැන් මේ අවස්ථාවේදී අපේ කාබනික රසායන විද්‍යාවේ ඊට වැදගත් කොටසක් පිළිබඳ පාඩම් දෙකක් මේ වෙනකොට කරලා ඉවරයි. ඒතර ඒ කාබනික සංයෝගවල IUPAC නාමකරණය පිළිබඳ. ඒතකොට ඒ IUPAC නාමකරණය අපි සරල සංයෝග වලින් ඉස්සෙල්ලා හයිඩ්‍රෝකාබන වලින් පටන් ගන්න බලන්න මතක ඇති ඇල්කේන ඇල්කීන ඇල්කයින කියන සංයෝග වර්ග තුන ඒ කියන්නේ හයිඩ්‍රෝකාබන නාමකරණය ගැන අපි කතා කරා. ඊට පස්සේ ඒව සරල උදාහරණ සිට සංකීර්ණ උදාහරණ දක්වා උදාහරණ සහිතව පැහැදිලි කරා. ඊට පස්සේ අපි ක්‍රියාකාරී කාණ්ඩ අඩංගු සංයෝගවල නාමකරණයත් ඉගෙන ගත්තා. එතෙන්දී ඇල්කොහොල කාබොක්සිලික් අම්ල ඇල්ඩිහයිඩ් කීටෝන එස්ටර යන සංයෝග පිළිබඳ නාමකරණය අපි සාකච්ඡා කරා. එතෙන්දිත් අපි ගොඩක් වෙලාවට සරල උදාහරණයක් අරගෙන තමයි අපි පැහැදිලි කරේ. ඊට පස්සේ අපි ඇත්තටම වැදගත්ම දේ තමයි ඊට පස්සේ සාකච්ඡා කරේ ක්‍රියාකාරී කාණ්ඩ කීපයක් තියෙන සංයෝග නාමකරණය කරා. එතකොට එතෙන්දී අපි අවශ්‍ය වෙනවා ක්‍රියාකාරී කාණ්ඩවල ප්‍රමුඛත්වය. ඒ ප්‍රමුඛත්වයේ ලැයිස්තු අනුව තමයි අපිට කාණ්ඩ නම් කරන්න වෙන්නේ. එතකොට ඒ අනුව දැන් අපි දැක්ක ලැයිස්තුව බලා හැමෝම මතක තියාගන්න ඕනේ සංයෝගයක් දුන්නාම يعني ක්‍රියාකාරී කාණ්ඩ දෙකක් හෝ ඊට වැඩි සංයෝග ගානක් දුන්නාම අපි ක්‍රියාකාරී ඒ කාණ්ඩ ලැයිස්තුව අනුව තමයි සංයෝග නම් කිරීමට පෙළඹෙන්න ඕනේ. එතකොට ඒ අනුව දැන් COOH කාණ්ඩය තමයි මුලින්ම තියෙන්නේ. ඊළාට එස්ටර් ඒ අනාදී ප්‍රමුඛත්ව ඕඩර් එක අපි දැනගන්න ඕනේ. එහෙම දැනගත්තේ නැති වුණොත් අපිට ඒ ගැටලුවට සාර්ථකව පිළිතුරු දෙන්න බැරි වෙනවා. ඒක මම හිතන්නේ මෙතෙන්දී අපි අවධානය කරන්න ඕන කරුණක්. ඒතකොට ඒ සම්බන්ධවත් අපි සරල උදාහරණ පැහැදිලි කරා. ඒ වගේම සංකීර්ණ ගැටලු වලටත් අපි පිළිතුරු දුන්නා. ඒ වගේම පහුගිය විභාග ප්‍රශ්න වලටත් අපි උදාහරණ සහිතව පැහැදිලි කරා. ඉතින් ඒ වගේ දැන් මේ කොටසෙන් මෙතනින් අපි අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේ සම්බන්ධව ගොඩක් තව ප්‍රශ්න තියෙනවා ඔයගලන්ට. දැන් පහුගිය අවුරුදු වල ප්‍රශ්න. ඒතර මේ ප්‍රශ්නේ සාමාන්‍යයෙන් බහුවර්ණ ප්‍රශ්නයක් විදිහටත් ලැබෙන්න පුළුවන්. ඒ වගේම ව්‍යුහගත රචනා ප්‍රශ්නයක් විදිහටත් විභාගයේදී අහන්න පුළුවන්. ඒකින්ද මම හිතන්නේ පහසුවෙන් අපිට පිළිතුරු සැපේ හැකි ප්‍රශ්නයක් තමයි මේක. හැබැයි අපි નિયમિત මේ විෂය කරුණු හරියටම තේරුම් ගන්න ඕනේ. එහෙම නැතුව අපිට මේකෙන් මේ ප්‍රශ්නෙට පිළිතුරු දීලා හරි ඒ කියන්නේ නිවැරදි ලකුණක් අපිට ලබා ගන්න බැරි වෙනවා. ඉතින් අනිත් එක තමයි ඊළඟට අපි බලාපොරොත්තු වෙනවා මේ වගේම කාබනික රසායන විද්‍යාවේ තවත් විශේෂ කොටසක්. එනම් ප්‍රතික්‍රියා යාන්ත්‍රණ කාබන් රසායනයේ ප්‍රතික්‍රියා යාන්ත්‍රණ ගැන අපි ඉගෙන ගන්න. ඒකට විෂය නිර්දේශයේ තියෙන යාන්ත්‍රණ තෝරාගත් යාන්ත්‍රණ කීපයක්. ඒතර අපි බලාපොරොත්තු වෙන්නේ තෝරාගත් යාන්ත්‍රණ වෙන වෙනම ඉගෙන ගන්න. ඒතකොට ඒවත් ඇත්තටම ගොඩක් වෙලාවට විභාගයේදී අහන යාන්ත්‍රණයක්. ඒ යාන්ත්‍රණ දැනට 10ක් පමණ තමයි විෂය නිර්දේශයේ තියෙන්නේ. සියලුම ඒ යාන්ත්‍රණ අපි පැහැදිලිව විස්තර කරන්න මේ වගේ වැඩසටහනක් තුළින් ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දැන් මේක මම හිතන්නේ අපි ගොඩක් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වසරේ විභාගයට පෙනී සිටින දූ දරුවන් වෙනුවෙන්. ඒකයි අපි මේක රිවිෂන් පාඩමක් විදිහට තමයි කරේ. ඒතර මේක නමුත් අර ඊළඟ අවුරුද්දේ විභාග කරන ළමයින්ටත් මම හිතන්නේ මේක කවදා වැදගත් වෙනවා. ඒ දරුවන්ටත් මේක පරිශීලනය කිරීම මම හිතන්නේ IUPAC නාමකරණය ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒතකොට වඩාත්ම මේකේ වැදගත්කම තියෙන මේ අවුරුද්ද විභාගයට කරන දරුවන්ට. ඒ වගේම දැන් අපි බලාපොරොත්තු වෙන ඉදිරියේදී කාබනික රසායන ඉතිරි කොටස්. ඒ කියන්නේ අපි දන්නවා කාබනික රසායනයේ සම්බන්ධ ඒකක 4ක් තියෙනවා. ඒ ඒකක 4
ගැන විශේෂයෙන් වෙන වෙනම ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන. ඊළඟට අපි බලාපොරොත්තු වෙන යාන්ත්‍රණය සම්බන්ධව ඊට පස්සේ වෙනම හයිඩ්‍රෝකාබන ගැන වෙනම ඊළඟට හේලෝ හයිඩ්‍රෝකාබන ඊළඟට ඔක්සිජන් සහිත සංයෝග නයිට්‍රජන් සහිත සංයෝග යනාදී වශයෙන් අපිට ගොඩක් කරුණු ඉගෙන ගන්න තියෙනවා. ඒ වගේම දැන් කාබනික රසායනයේ විෂය නිර්දේශයත් දැන් අපි ඉස්සර තිබුණු විෂය නිර්දේශවල වඩා වෙනස් වෙලා තියෙන්නේ. ගොඩක් ප්‍රතික්‍රියා අපිට ගොඩක් කලින් විෂය නිර්දේශය වගේ නෙවෙයි ඊට අඩු සංඛ්‍යාවක් තියෙන්නේ පාඩම් කරන්න. ඒකින්ද අපි හරියටම විෂය නිර්දේශය හොඳට තේරුම් ගන්න ඕනේ. මොනවද අපිට විභාගෙදී ලැබෙන්න පුළුවන් ප්‍රශ්න, මොනවද අපිට විභාගෙදී ලැබෙන්න පුළුවන් මොන විෂය කරුණු වලින්ද අපිට ලැබෙන්නේ කියන එක ගැන මම හිතන්නේ දූ දරුවෝ හොඳ අවබෝධයක් තිබුණොත් තමයි මේ කොටසට පිළිතුරු සපයන්න පුළුවන්. ඒකට ඒ වගේම අපි දන්න මේ කාබනික රසායන විද්‍යාවෙන් විද්‍යාව කොටසෙන් ප්‍රශ්න දෙකක් ඔබලාට ලැබෙනවා. එකක් තමයි ව්‍යුහගත රචනා ප්‍රශ්නයක් විදිහට ලැබෙන 4 වෙනි ප්‍රශ්නය. ඒක මම හිතන්නේ තරම් ගැටළු ප්‍රශ්නයක් නෙවෙයි. තියෙන ඒ වගේ කරුණු මෙතෙන්දී වැදගත් වෙනවා. ඒතකොට කාබනික රසායන දැන් සමහර දූ දරුවන්ට මේක ගොඩක් අතහැරලා තියෙන කොටසක්. විශේෂයෙන් අපි දන්න ගණිතය ඉගෙන ගන්න දරුවෝ ගොඩක් මේ කොටසට එච්චර කැමැත්තක් දක්වන්නේ නැහැ. දැන් සාමාන්‍ය ජීව විද්‍යාව කරන දරුවන් තමයි මේකට ගොඩක් කැමැත්තක් දක්වන්නේ. අපි යන්නේ විශ්වාසය නැති කරලා අපි හැමෝටම ඒ කියන්නේ පහසුවෙන් හොඳට ලකුණු ගන්න පුළුවන් විදිහට දරුවන්ට මේ විෂය කරුණු ටික මම හිතන්නේ ඔයගොල්ලෝ අපි ගන්නනවා. ඔයගොල්ලෝ ඒක ග්‍රහණය කරගත්තොත් මම හිතන්නේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් උපරිම ලකුණු සංඛ්‍යාව ගන්න පුළුවන් කියන එක. කිසිම ගැටලුවක් නැහැ. කැටි වෙලාවක් තුලදී අපිට මේක ලකුණු ඒ උපරිම අවශ්‍ය ලකුණු ප්‍රමාණය අරගෙන ඉහළ සාමර්ථ්‍යයක් කරා ඔයගොල්ලන්ට යන්න පුළුවන්. එතකොට ඒකයි අපේ මේ අරමුණ. ඔයගොල්ලෝ සියලු දෙනාටම මේ ප්‍රශ්නයට සාර්ථකව පිළිතුරු දීලා ඒ කියන්නේ ව්‍යුහගත රචනා ප්‍රශ්නයත් ඊට අමතරව දැන් සාමාන්‍ය MCQ ප්‍රශ්න 12කට ආසන්න වගේ සංඛ්‍යාවක් ලැබෙන. ඒවටත් මම හිතන්නේ පිළිතුරු දැම්මොත් පිළිතුරු දීවොත් අපිට මම හිතන්නේ 125ක් පමණ ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. හොඳයි දූ දරුවනේ අද දිනට නියමිත කාබනික රසායනයේ IUPAC නාමකරණයේ විෂය කොටස පිළිබඳ පාඩම අද මෙතනින් අවසන් වෙනවා. අපි බලාපොරොත්තු වෙන ඉදිරි දිනයක ඉතිරි කොටස් සමග ඔබ සමග සාකච්ඡා කිරීමට බලාපොරොත්තු ඇතුව අප අද සමුගන්නවා. සියලු දෙනාටම ආයුබෝවන්.